ඔන්න ළමයි බජට් සෙට් එකක් එනකම් බලන් හිටපු අපේ යාළුවෝ සෙට් එකට ඔන්න අරන් ඇවිල්ලා තියෙනවා හැමදේම අඩුවට .lk වෙතින් රුපියල් 5500කට ෆුල් සෙට් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔයගොල්ලන්ට ඒ සෙට් එකට මෙන්න මේ HZ4000, මෙන්න මේ HZ4000 kilo 10ක වේට් එකකට බය නැතුව යන්න පුළුවන්. මෙන්න මේ රීල් එක ඔයගොල්ලන්ට හම්බෙනවා. ඇත්තටම ගොඩක් හොඳ රීල් එකක්. ඒ වගේම බජට් රේන්ජ් එකේ යන හොඳම රීල් එකක්. ලංකාවේ ඉතින් බජට් රේන්ජ් එකේ අඩුම ෆුල් සෙට් ඉතින් හැමදේම අඩුවට .lk එකෙන් විතරමයි. ගොඩක් අය කතා කරලා මගෙන් ඇහුවා, ගොඩක් අය ඉල්ලුවා බජට් රේන්ජ් එකේ සුපිරි සෙට් එකක් ඕන කියලා. ඔන්න ඉතින් අරන් ඇවිල්ලා තියෙනවා ඕගොල්ලන්ට ගැලපෙනම බජට් සෙට් එකක්. මෙන්න මේ සෙට් එකට ඕගොල්ලන්ට හම්බෙනවා සුපිරි වාසියක් හම්බෙනවා. ඕගොල්ලන්ට ගන්න පුළුවන් මෙන්න මේ රොඩ් දෙකෙන් ඕන එකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ එකක් තියෙනවා අඩි 9ක් දිග ටෙලස්කෝප් මොඩල් එකේ අකුලන්න පුළුවන් රොඩ් එකක් හම්බෙනවා අඩි 9ක් දිග එකක්. ඒ වගේම ඕගොල්ලන්ට මෙන්න මේ අඩි හයේ දෙකට කඩන ක්‍රොකොඩයිල් බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ රොඩ් එකත් ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ දෙකෙන් ඕන එකක් ගන්න පුළුවන් මේ සෙට් එකට. ඒ වගේම සුපුරුදු පරිදි ඕගොල්ලන්ට හම්බෙනවා මෙන්න මේ ලයින් එකෙන් මෙන්න මේ රීල් එක පිරෙන්නම ඕගොල්ලන්ට නූල් හම්බෙනවා. ඒ වගේම මෙන්න මේ ෆ්ලොටර් එක ඕගොල්ලන්ට හම්බෙනවා වතුර පාවෙන්න දාන නැත්තම් ඉපිය කියන්නේ ඔයගොල්ලෝ. ඒ වගේම ඕගොල්ලන්ට මෙන්න මේ පණුව රබර් පණුව දෙන්නෙක්, ඒ වගේම රබර් රිස්සෝ දෙන්නෙක්, ඒ වගේම මෙන්න මේ බරුවත් ඕගොල්ලන්ට හම්බෙනවා. ඒ වගේම අපේ ගානේ හැම ෆුල් සෙට් එකකටම කටු පහකුත් අපි ෆ්‍රී දෙනවා. මෙන්න මේ සෙට් එක ඕගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. නැත්තම් හොරණාවට ඔයගොල්ලෝ ඉන්නවා නම් අපේ ළඟටම ඇවිල්ලා මෙන්න මේ සෙට් එක මිලදී ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි මේ ෆුල් සෙට් ඩෙලිවරි කරනවා. ඩෙලිවරි ගාස්තුව රුපියල් 600යි. ඩෙලිවරි ගාස්තුව විතරක් අපේ ඇකවුන්ට් නම්බරයට දාලා ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. දැම්ම කතා කරන්න මේ නම්බරයට, නැත්තම් WhatsApp message එකක් දාන්න, නැත්තම් WhatsApp call එකක් ගන්න. බඩු ඉවර වෙන්න කලින් ඔයගොල්ලන්ගේ ඕඩර් එක වෙන් කරගන්න. මොකද ගොඩක් අය මේ බඩු ඉවර වුණාන් පස්සේ තමයි අපිට කතා කරන්නේ. මේ සෙට් එකෙන් සෙට් 50යි තියෙන්නේ අපේ ගාව. දැම්ම කතා කරන්න මේ නම්බරයට, නැත්තම් WhatsApp message එකක් දාන්න. දැම්ම කතා කරන්න මේ නම්බරයට, දැම්ම කතා කරලා ඔයගොල්ලන්ගේ ඕඩරේ දැම්ම වෙන් කරගන්න.